කියලා කියන්නේ ඇත්තටම පිරිසිදු සමක්. නිරෝගී පිරිසිදු සමක්. එතකොට පිම්පල්ස් කියලා කියන්නේ කෙනෙක්ගේ කොන්ෆිඩන්ස් ලෙවල් එක බ්‍රේක් කරන්න පුළුවන් දෙයක්. එතකොට මම කලින් ෆේස් කරපු ලොකුම ප්‍රශ්නයක් තමයි මගේ මූණේ හැම තැනම පිම්පල්ස් තිබ්බා. මට ඩාර්ක් සර්කල්ස් තිබ්බා. මගේ කලින් ෆේසස් කිහිපයක්ම මම ඔයාලත් එක්ක ෂෙයා කරලා තියෙනවා. මෙහෙම ක්ලියර් ස්කින් එකක් නෙමෙයි තිබ්බේ. මේ ෆිල්ටර්ස් දාලා නැහැ. කිසිම මේකප් එකක් දාලත් නැහැ. ඕකේ, ලිප්ස්ටික් විතරයි. ක්‍රීම් එක යූස් කරන අය දන්නවා එයාලට ෆවුන්ඩේෂන් ඔය කිසිම ප්‍රොඩක්ට් එකක් අවශ්‍ය වෙන්නේ නෑ. පින්කිෂ් නයිට් ක්‍රීම් එක විතරක් තිබ්බොත් ඇති ස්කින් එක බ්‍රයිට් කරන්න. හැබැයි මේ පින්කිෂ් ක්‍රීම්, මේ සීරම්, බොඩි ලෝෂන් මේ කිසිම දෙයක් වැදගත් වෙන්නේ නැහැ. ඔයාගේ ස්කින් එකේ පිම්පල්ස් තියෙනවා නම් අනිවාර්ය ප්‍රොඩක්ට් එක. ඔයා පර්චේස් කරන්න ඕනේ ෆස්ට් ප්‍රොඩක්ට් එක අපේ පිම්පල් ට්‍රීට්මන්ට් සෝප් එක. ආයුර්වේද මිශ්‍රණයකින් සමන්විත මේ පිම්පල් ට්‍රීට්මන්ට් සෝප් එක තමයි මට තව අලුත් ජීවිතයක් දුන්න එකම ප්‍රොඩක්ට් එක. පිම්පල් එකක් තියෙදි මට කෙනෙක්ගේ මුහුණ බලලා කතා කරන්න බෑ. කොන්ෆිඩන්ස් එක බ්‍රේක් වෙනවා. මේ වගේ මට වීඩියෝ එකකවත් කතා කරන්න බෑ. මට හැඟෙන්නේ ඔයා බලන්නේ මගේ පිම්පල් එක දිහා. සෝ මම වගේම ඔයත් ඒ වගේම ප්‍රශ්න වලට මුහුණ දෙනවා නම් තියෙන එකම සොලියුෂන් එක පිම්පල් ට්‍රීට්මන්ට් සෝප් එක. කිසිම පිම්පල් එකක් නැතුව ස්කින් එක ලස්සනට මේන්ටේන් කරන්න පුළුවන් ඒ එක ප්‍රොඩක්ට් එකකින්..